ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද අපි මේ shorts වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ එකක තියෙන content එකක් copy කරගන්නේ කියලා. ඉතින් මේකදී අපිට browser එකට extension එකක් use කරනවා. ඉතින් මේක support වෙන්නේ Google Chrome, ඒ වගේම Brave, ඒ වගේම Opera, Safari වලට මම හරියටම දන්නේ නැහැ. ඒ වගේම Edge වලට වැඩ කරන්නෙත් නැහැ. Firefox වැඩ කරනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා කරන්න ඕන ඔයාලගේ browser එක open කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් Firefox නම් Firefox Advanced වලට යනවා. ඊට පස්සේ Chrome නම් Chrome Web Store එකට යනවා. ඉතින් ගිහිල්ලා search කරන්න BlackBox කියලා. ඉතින් එතකොට ඔයාලට result එකක් එවි උඩින්ම. ඉතින් Chrome එකේ නම් පෙන්වන්නේ dot ටිකක්. ඒ වගේම Firefox වලදී පෙන්වන්නේ B අකුරේ එකක්. අන්න ඒක select කරලා ඔයාගේ browser එකට install කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයාලව ඉබේම රීඩිරෙක්ට් වෙනවා use.blackbox.io කියලා වෙබ්සයිට් එකකට. ඉතින් ඔයාලට තියෙන එකෙන් sign up වෙන්න. මම sign up with Google කියලා දෙනවා. ඊට පස්සේ එයා ඉබේම මාව log කරනවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඔයාලගේ content එක copy කරගන්න ඕන වීඩියෝ එක select කරලා ඒකේ තියෙන content එක අපි select කරනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විදිහට අපිට කරන්න තියෙන්නේ extension එක උඩ click කරලා drag කරගෙන ගිහිල්ලා drop කරන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ box එකක් හදලා ඒකේ තියෙන content එක copy වෙන විදිහට තමයි හදන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් ඒක සාමාන්‍ය විදිහට paste කරගන්න control V ඔබලා. ඒ කියන්නේ අපි paste කරනවා. ඉතින් මෙන්න මේ දේ තමයි පිට කියන්න ඕන උනේ. ඉතින් මේ වගේ තවත් ට්‍රික් ගොඩක් දැනගන්න පුළුවන්. ඔයාලට පහළ තියෙන subscribe button එක click කරාම ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා.